රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක අපිට දේශපාලන ප්‍රශ්නයක් තිබුණා. ඉස්සර අපි දේශපාලන වශයෙන් පැති දෙක හිටියා. නමුත් අපේ රට මේ ආර්ථිකය නැවත ප්‍රවෘත්ති තත්ත්වයට ගෙනාවා රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ඉතින් අපි මේ ගමන ඉස්සරහට යන්න ඕන. අපි කවුරුත් එකා වගේ අධ්‍යක්ෂීම් තියෙන විදේශ ආයතනත් එක්ක සම්බන්ධකම් තියෙන නායකයෙක් වෙච්ච රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ කරන වැඩපිළිවෙලට අපි අපේ සහයෝගය දෙන්න ඕන.